වක් ඔබ මේ ක්විස් සිටින්නේ #askranil වැඩසටහන සමග ඔබට පුළුවන් ඔබේ ජනාධිපතිවරයාට ඍජුවම YouTube, Facebook, X සහ TikTok සමාජ මාධ්‍ය ජාල ඔස්සේ ප්‍රශ්න යොමු කරන්න එතුමා සූදානම් ඉන්නවා. ඒ සඳහා පිළිතුරු සපයන්න අපි ඉතාම ගෞරවයෙන් යුතුව එතුමාව පිළිගන්නවා මේ වැඩසටහනට. අයිබෝන් ජනාධිපතිතුමනි, අපි සූදානම් ඔබට ඔබ යොමු කරන ප්‍රශ්න YouTube, Facebook, X සහ TikTok සමාජ මාධ්‍ය ජාල ඔස්සේ ජනාධිපතිවරයාට ඔබ යොමු කරන ප්‍රශ්න ජනාධිපතිතුමාට යොමු කරන්නට සූදානමින් සිටිනවා. මා සමග සිංහල භාෂාවෙන් ජනාධිපතිතුමාට ඒ ප්‍රශ්න යොමු කරන්න නිරංක සූදානමින් ඉන්නවා. වගේම දමිළ භාෂාවෙන් සහ ඉංග්‍රීසි භාෂාවෙන් අපේ සහෝදරයන් සහ සහෝදරියක් ඉන්නවා. අපි ඔවුන්වත් හඳුනා ගනිමු. අනෙවරකම් වඩකම් #askranil கேள்வி பதில் நேரலையிலே சமூக ஊடகங்களான யூடியூப், ஃபேஸ்புக், எக்ஸ் மற்றும் டிக்டாக்கினூடாக உங்கள் அனைவரையும் இணைந்து கொள்வதில் மகிழ்ச்சி. எங்களுடைய ஜனாதிபதி அவர்கள் இங்கே இருக்கிறார். நேரலையிலே நீங்கள் கேட்கப் போகிற கேள்விகளுக்கு பதிலளிக்க இந்த நிகழ்ச்சியிலே இணைந்திருங்கள். தொடர்ந்தும் உங்கள் கேள்விகளை நேரலையிலே கேளுங்கள். அவர்களுடைய பதிலுக்காக நாங்கள் காத்திருக்கிறோம். A very warm welcome to all of you joining us today. Now, this is the first live stream video with President Ranil Wickremesinghe. The live stream video is available on all social media platforms, that is Facebook, YouTube, X and TikTok. Now, all you have to do is search for the #AskRanil, and that way you can have access to the video and you are free to ask questions from the president, and we will be happy to direct these questions to the president this evening. ජනාධිපතිතුමනි, මේ වෙනකොට YouTube, Facebook සහ X, TikTok මේ සමාජ මාධ්‍ය ජාල ඔස්සේ #ranil වචනය පාවිච්චි කරමින් ඔබතුමාට ප්‍රශ්න යොමු වෙමින් පවතිනවා. ඒ ප්‍රශ්න යොමු වෙමින් තව ප්‍රශ්න කීපයකට ඉඩ ලබා දෙමින් මම කැමති මගේ පෞද්ගලික ප්‍රශ්නයක් ඔබතුමාට යොමු කරන්න. ඔබතුමා ඉතාම දුෂ්කර කාලයකදී ශ්‍රී ලංකාව බාරගත්තා. මම හිතන්නේ ඒක ඉතාම අපහසු දුෂ්කර කාර්යභාරයක් ඔබතුමා ඒ කාර්යභාරය ඉෂ්ට කරලා තියෙනවා. ඒ දුෂ්කර කාර්යභාරයේදී අපි දන්නවා ඔබතුමා Netflix බලන්න පුරුදු වෙලා සිටින බව. Netflix බලන්න ඔබතුමාට ඉඩක් ලැබුණාද? එහෙම ලැබුණා නම් ඔබතුමා ප්‍රිය කරපු ෆිල්ම් එක හරි TV series එක හරි මොකක්ද කියලා දැනගන්න අපි කැමතියි. ළඟදීම දැක්කේ චිත්‍රපටිය දවස් කීපයකට ඉස්සෙල්ලා Netflix නෙමෙයි වෙන එකක්, The Ministry of Ungentlemanly Warfare. දෙවැනි ලෝක යුද්ධ කාලේ ජර්මනියේ සබ්මරීන් සේවය අඩපණ කරන්ට බ්‍රිතාන්‍යයෙන් එව්වේ කණ්ඩායමක් ගැන හොඳ කතාවක් තියෙන්නේ. ඉතින් ඒකත් දැන් යම්කිසි ප්‍රසිද්ධියක් ලැබිලා තියෙනවා දැනටම ජාත්‍යන්තර වශයෙන්. So if I may interpose, speaking of Netflix, coming to internet, you are the one who brought internet to Sri Lanka. And very recently we all heard that you met Elon Musk, and you had a very cordial meeting with him where he later tweeted, say, or rather X'd, saying that he's bringing Starlink, his internet, satellite internet to Sri Lanka. But there are certain concerns when 4G itself, 4G internet itself is not effectively covered all over Sri Lanka. How practical and pragmatic for all Sri Lankans to receive and enjoy this satellite internet service of Elon Musk? Are we to give that up because 4G is not fully functional here? My idea is we must have the latest technology. And certainly Starlink will help us. I had a long discussion with Elon Musk on it and how it could help in the rural areas. And I said, come help us. We want to get this coverage out into the rural areas. And let's have a try. Better to have him than that, not to have him. Of course. We had a long discussion on what he's going to do and all. It's interesting. And the country, he asked me in May, and in July everything is ready. And so, as Sri Lankan youth, we can expect Starlink internet connectivity very soon. Is that your message, Mr. President? We have already okayed the license. It just has to be handed over to them. Thank you.
Mr. President, I think the general public would like to know more about you, and that is something that not only the public but even the four of us here in the room, we would have the opportunity to know a little bit more about you. So just to know, keeping politics aside, Mr. President, in your opinion, what would you say are some of your greatest achievements personally? To have survived all the challenges and to have come up, I think I have taken every challenge and not run away from any. Definitely. I have succeeded on it. And in life, like a football, the harder you hit, the higher you go. දැන් ජනාධිපතිතුමනි මේ ඔබතුමා දේශපාලන ඉතිහාසයේ ගත්ත උතින් 2001 වසරේ රට ඍණ 1.5කට විතර ආර්ථික හැකිලිච්ච වෙලාවක රට බාරගත්තා. ඊටත් වඩා විශාල වශයෙන් ඍණ 8කට ආසන්න ප්‍රමාණයකින් රට හැකිලිච්ච වෙලාවක තෙල් නැතුව ගෑස් නැතුව මිනිස්සු හිස ගිනි ගනිමින් තිබෙන වෙලාවක තමයි ඔබතුමාට හදිසිය වගේ රට බාර ගන්න සිද්ධ වෙන්නේ. 2020 පාර්ලිමේන්තු මැතිවරණයෙන් මාස 10කට පස්සේ ඔබතුමා පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් විදිහට එන්නේ. එතනින් මාස 11කට පස්සේ ඔබතුමාට අගමැති ධූරයේ පළවෙනිම බාර ගන්න වෙනවා. ඇත්තරම ජනාධිපතිතුමනි ඔබතුමාට පෞද්ගලිකව මේ අවදානම මේ රිස්ක් එක ගැන කොහොමද දැනුනේ? මේක පොඩ්ඩක්වත් බය හිතුනේ නැද්ද? මුළු රටම කැළඹිලා රටම ගිනි ගනිමින් ඉන්න වෙලාවක දේශපාලන ශිෂ්ටාචාරයත් සමාජ ශිෂ්ටාචාරයත් කොහොමද මේ අභියෝග බාර ගන්න ඔබතුමාට හැකියාව තිබුණේ? මොකද පොඩ්ඩක් අර බය හිතෙන්නේ නැද්ද ඔබතුමාට? ඉතින් මීට ඉස්සෙල්ලා මේ වැඩ කටයුතු මූණ දීලා තිබුණා. 2001 කළා තිබුණා. අපි 89 විශේෂයෙන් ප්‍රේමදාස ජනාධිපතිතුමා පළවෙනි කාලේ අරගෙන ආර්ථිකය ආපහු නැගලා ගත්තා. ඒත් මේක මම දැනගෙන හිටියා. අපේ ඇත්ත වශයෙන්ම 2020 ඡන්දෙදි එක්සත් ජාතික පක්ෂයකව අපි අමාරු තත්වයක ඉන්නේ, ඩොලර් බිලියන 3ක් වුමනයි කියලා අඩු ගානේ අපිට ඉදිරියට යන්න වෙන කවුරුවත් කියවනේ කැමෙක්ක නාම කියව එක එක පොරොන්දු දුන්නා. ඉතින් අපි කියන එක කවුරුත් පිළිගත්තේ නැහැ. ආවා එකකට. එත් මේක වෙනවා කියලා දැනගෙන හිටියා. මම ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා මේක මේ ප්‍රශ්න වලට අපිට මුහුණ දෙන්න තියෙනවා. වුමනා නම් මට කියන්න, උන් උදව් කරලා දෙන්නම් කියලා පිටින් මට මම IMF එක එක්කම කතා කරලා තිබුණා. ඉතින් මේක එන එක දැනගෙන තිබුණා. ඉතින් තිබුණා ඊට පස්සේ කොහොමද මේක අරගෙන රට ගෙනියන්නේ කියලා. එච්චරයි තිබුණේ. මේ රටේ ඉස්සර තිබුණේ ස්ථාවර භාවය ඇති කරන්න, නීතිය සාමය ඇති කරන්න. ඊට පස්සේ ටිකෙන් ටික මේ වැඩ කටයුතු ගෙනියන්නේ. ඉතින් මම දන්න නිසා අපි ඇමරිකාවට කතා කළා, පෝර ලබා ගත්තා, ලෝක බැංකුවෙන් ලබා ගත්තා. ඉන්දියාව ආධාර තිබුණ කොහොම හරි 2022 23 යලකන්නේ හොඳට කරගත්තා. ඒකෙන් තමයි මේක දියුණු වෙන්න පටන් ගත්තේ. පළවෙනි නිෂ්පාදනය වුණේ යලකන්නේ. Mr. President, we have a question coming in from the general public directed at you. The crisis in 2022 was ended through debt. But is debt not the reason we fell into the crisis? By taking on more debt coupled with low levels of productivity, are we not ensuring we fall back into crisis in the future? How would you answer this, Mr. President? No, we took debt. That's the real reason. And part of it is non-tradable debt. Therefore, we got into this situation. And now, we have to first restructure the debt so that we can repay it. But that is not the end. As long as we are an import-dependent economy, we'll have to keep borrowing again. So that's why I said, if you don't resolve these issues, next 15 years we'll have another one. I can give it to you in writing. Because it is important that we transform the economy, that I have now taken the steps, brought in the Economic Transformation Act. Fortunately, no one in Parliament opposed it. And now we have to turn ourselves into a highly competitive economy, export-oriented economy. Look at Vietnam in 1990-91, when I was the Minister of Industries. The Vietnamese minister came and asked me, how do you get investments? Now I'll have to go and ask him how to get investments. The people had a policy. Yeah.
and they went ahead. We didn't have policies, we played politics. So now we are paying for it. Now let's get out of it. Mr. President, I have a question from the X platform regarding, speaking of bringing in investments, that you had mentioned that we must develop the Trincomalee Harbour with the support of India. So there had been, the question relates to a concern as to involving India. Why not develop it on our own or with other partners? Why with India? Does that not pose a risk to Sri Lanka's sovereignty? What can you do with the Trincomalee Harbour? What have we got to put into it in that Trincomalee area? One of the largest and the fastest growing provinces, states in India is Tamil Nadu. Next to it is Telangana and Andhra. All of them are there. And they have no ports. They have no harbours. Unlike Gujarat and Maharashtra. So if we provide them the harbour in Colombo and harbour in Trincomalee, all the goods come there. Then you have a port which has goods. If you haven't got goods, what's the use of having the port? Especially Trincomalee. So I have now discussed with the Indian government and they have now agreed to pay for the feasibility study for the land bridge. That means just look at the amount of construction that will go. And for a roads to go into Trincomalee, down into Colombo, new railroads, I mean that is like Mahaveli into two. And it will industrialize the whole area. So we just you need Indian you need Tamil Nadu and the other areas so that they become the hinterland for our ports. So your suggestion is that this is not only developing the Trincomalee port, but that will result in the development of the infrastructure and economy of the whole country. Of the country and also of southern Tamil Nadu. ජනාධිපතිතුමන අපිට විවිධ සමාජ මාධ්‍ය ජාලා ඔස්සේ ඔබතුමාට යොමු කරන්න ප්‍රශ්න මේ වෙනකොට යොමු වී පවතිනවා අපිට ප්‍රශ්නයක් කියවෙනවා ජනාධිපතිතුමනි ඔබතුමා අදහස් කරනවා ශ්‍රී ලංකාව අපි දන්නවා පවර් ග්‍රිඩ් එක සම්බන්ධ කරන්නේ ඉන්දියාව සමග එතකොට මේ ප්‍රශ්නේ යොමු කරන අහන්නේ විවිධ දේශපාලන නායකයන් අපි දැකලා තියෙනවා වේදිකාවලදී කියනවා මේ ඉන්දියාවට පුළුවන් ස්විච් එක ඔෆ් කරලා ලංකාවේ මුළු විදුලි බල පද්ධතියම අත්විඳවන්න කියලා. ඇත්තට මෙහෙම ස්විච් එක ඔෆ් කරන්න ඉන්දියාවට හැකියාවක් ලැබෙනවද මේ පවර් ග්‍රිඩ් එක සම්බන්ධ කරලා? ස්විච් එක ඔෆ් කරන්න පුළුවන් අපිට. මොකද අපිට උවමනා තරම් බල ශක්ති ලංකාවේ තියෙනවා. ඉන්දියාවට ප්‍රශ්නයක් තියෙනවා. ඉන්දියාවට මං හිතන්නේ net zero ටාගට් එක ලබා ගන්න නම් පිටින් මේ බල ශක්තිය ගන්න තියෙනවා. මොකද නැත්තම් සමහර රටවල් ඉන්දියාවෙන් නිෂ්පාදනය කරන භාණ්ඩ වලට වැඩිපුර තීරු බදු දාන්න පුළුවන් විශේෂයෙන්ම ඒ කාල සීමාව අනුව වැඩ නොකරපු නිසා ඒ නිසා ඉන්දියාවට උවමනයි ඉතින් ලංකාවෙන් විතරක් නෙමෙයි නේපාලෙන් ඒ වගේම බූටානෙන් මේ බලය අරගන්නෝ ඒ අය ඉතින් ඒ අයට ඕනේ අපේ බලය අපිට ඉන්දියාවේ බලය ගන්න උවමන නැහැ අපිට අපිට තියෙන්නේ අත ඉන්දියාවට ඕනේ අපේ බලය. ඉතින් ඉන්දියාවේ එකට එකතු වෙලා අපිට මේ වැඩ කටයුතු කරලා මේක දියුණු කරන්න පුළුවන්. ඉතින් මේක දන්නේ නැති අය කොහොමද තව කතා කරන්නේ? අපිට අපි කතා කරන්නේ අද විශේෂයෙන්ම මූදු දෙපැත්තම අරගත්තොත් අපි මේක ඇතුලේ බලන්න අපිට බල ශක්ති යොදා ගන්න පුළුවන්. සම්පූර්ණ ඕක් ස්ට්‍රීට් එක අරගත්තොත් එතනයි අවට ප්‍රදේශවල කොච්චර බලශක්ති ගන්න අපිට බලශක්ති මධ්‍යස්ථානයක් එනවා මම බලන්නේ ඉන්දියාවයි සිංගප්පූරුවයි බලශක්ති දෙන එක විදුලි පද්ධතියක් දැම්මහම ඒකටත් අපි එකතු කරගන්න පුළුවන්ද කියලා අපිට විශාල බලශක්තියක් තියෙනවා උතුරු නැගෙන ඉර රජ රට මේ පැතිවල ඒකෙන් ප්‍රයෝජනයක් ගමු ගිගවත් සම්බන්ධ ගන්නත් තියෙයි අපිට බල අපේ බලශක්තිය විකුණන්න ඕනේ ඉතින් මේක තේරෙන්නේ නැති අය ඉන්නකොට තමයි මට කනගාටු කොහොමද මේ රට දියුණු වෙන්නේ ඔබට අනාගතයක් තියෙනවද ওই මිනිස් එක්ක ගියෝ Mr. President, related to that question, I have a question in Tamil from the AskRanil.com platform. The question really says that, I will read it in Tamil first. நீங்கள்
வடக்கு கிழக்குக்கு விஜயம் செய்திருந்த பொழுது சிலர் எதிர்த்திருந்தார்கள். ஆனால் நிறைய இளைஞர்களும் மாணவர்களும் உங்களை சந்தித்து நல்ல ஒரு கலந்துரையாடலை நடத்தியிருந்தார்கள். அவர்களுக்கான, அந்த இளைஞர்களுக்கான உங்களுடைய எதிர்கால திட்டம் என்ன? When you had visited North and East, there were a little bit of opposition from here and there in politically, but you had cordial meetings with students and youngsters in the North and East. What is your plan or visionary plan for them and their future? My plan, as I told you now, is to develop the country. So their future is not only in the North, they can come to the South or anywhere else. But as for the North and places like Anuradhapura, I told you develop the Port of Trincomalee. That's one. Then develop all the renewable energy we have and modernization of agriculture, tourism. We also are planning to have some industrial, big industry zones there. So that is one. It will be a new North, a new North Central. And a new eastern province. So I hope that answers this question. Yes. Very clearly. But a personal question on my behalf. Do you understand Tamil? I do understand some of Tamil. That is interesting to know. Not very much. I am not very conversant. But have I got to understand Tamil? Well, it's helpful to understand, but understanding. No, it's not only a question of understanding the language, it is a question of understanding the problems of the people, the Tamil-speaking people in the country. I think that is the most important issue. That's a very strong statement. ජනාධිපතිතුමනි, දැන් අපිට ප්‍රශ්න යොමු කරන අපිව බලන් ඉන්න පිරිස අතරින් ඉතාම වැදගත් ප්‍රශ්නයක් කියලා හිතන ප්‍රශ්නයක් මට ඇවිල්ලා තිනු. මම ඒක තමයි ඔබතුමාට යොමු කරන්නේ. විශේෂයෙන්ම මේ බලන් ඉන්න තරුණිය තමයි බොහෝ පිරිසක් මෙතන ඉන්නේ. අපි ගත්තත් අපේ උපදින්නත් කලින් ඔබතුමා අධ්‍යාපන ඇමතිවරයා විදිහට 1980 ආසන්නයේ ගේනවා අධ්‍යාපන දවල පත්‍රිකාව. මේ දවල පත්‍රිකාව සම්බන්ධයෙන් තමයි අපේ මේ බලලා තින ප්‍රේක්ෂකයා අපිට ප්‍රශ්න යොමු කරන්නේ. ඇත්තරම ඔබතුමා අනාගතය අධ්‍යාපන ප්‍රතිසංස්කරණ වෙනුවෙන් මේ ප්‍රතිසංස්කරණය අනාගතවාදීව ගෙනාව කියන එක තමයි ඔබතුමා ගැන අදහස් දක්වන ඒ කාලේ ඉඳන් ඔබතුමාව දන්න පිරිස සඳහන් කරන්නේ. නමුත් වර්තමානයේ ඉන්න තරුණ ප්‍රජාව ඒක ගැන ලොකු අවබෝධයක් නැහැ. ඇත්තරම මේ දවල පත්‍රිකාව කියන්නේ මොකක්ද? එහෙම එකක් ගේන්න ඕන උනේ ඇයි? මොනවද මේකේ අන්තර්ගතය පිළිබඳ අපේ මේ බලන් ඉන්න ප්‍රජාවට පැහැදිලි කරොත් ජනාධිපති. 1971 විශාල අධ්‍යාපන ප්‍රතිසංස්කරණයකින් පාසල් යන කාලය අවුරුදු දෙකකින් අඩු කරා. විභාග ක්‍රම වෙනස් කළා. ඉතින් මේකට විශාල විරුද්ධත්වයක් තිබුණා. 77 ජයග්‍රහණයට ඒක එක හේතුවක්. අලුත් අධ්‍යාපන ක්‍රමයක් ඉදිරිපත් කරන්න තිබුණා. ඒ අධ්‍යාපන ක්‍රමය ඉදිරිපත් කරනකොට මං අනාගතය දිහා බැලුවා තමයි ඉදිරිපත් කරේ අනාගතයට යන විදියට. ඒවන් කොටසක් අද වෙනකන් ක්‍රියාත්මක වෙනවා. ජාතික අධ්‍යාපන ආයතනයේ විද්‍යාපීඨ කරුණු ගණනාවක් ඒ වගේම සමහර ඒවා ක්‍රියාත්මක වුණේ නෑ. දැන් එක යෝජනාවක් තිබුණේ අපි හැම එක්කෙනාටම ඉංග්‍රීසි ගන්නවා කියලා. ඒකට විරුද්ධත්වයේ දාවා රෝහණ විජේවීර ජනතා විමුක්ති පෙරමුණේ. මගේ මේ පඹයෝ පිච්චෝ ඉංග්‍රීසි ගන්නන්න ඕනේ කියලා. අපි එදා කරන්නේ මොකද? අද තියෙන වෙනස මේකෙන් තමයි අපි කම්පියුටර් අධ්‍යාපනය කියන මේ හැම එකටම විරුද්ධ වුණා. ඒත් අපි දැම්ම මේ තියෙන ටිකෙන් අපි ගිහින් තියෙනවා. ඒත් මං හිතන්නේ දැන් අධ්‍යාපන ක්‍රමේ ආපහු අපි අලුත් යෝජනා ඉදිරිපත් කරන්න ඕනේ. අලුත් ලෝකයකට යන්නේ දැනුම දියුණු වෙලා තියෙන්නේ. ඉතින් එදා පන්ති කාමරේ අධ්‍යාපනය තිබුණා. අද අධ්‍යාපනය දෙන්නේ පන්ති කාමරේ නෙමෙයි. ඉතින් අලුත් තත්වයකට යන අලුත් ක්‍රමවේදයක් දැන් අපි සාකච්ඡා කරගෙන යනවා. ජනාධිපතිතුමා, මේ ප්‍රශ්නෙට ටිකක් සම්බන්ධ ප්‍රශ්නයක් අපිට තවත් යමු වෙලා තියෙනවා. දැන් පෞද්ගලිකව අපි සිළු දෙනාම අත් විඳින දෙයක් තමයි අපේ උගත් තරුණ ප්‍රජාව තාම ඉක්මනින් ලංකාව අතරලා යන සූදානමින් ඉදී අපි දක්වා ආර්ථික අර්බුදයේ උච්චතම අවස්ථාවවලදී අපි දැක්ක උන්ගේ බලාපොරොත්තු වුණේ කොහොමාරි ලංකාවෙන් එළියට පැන ගන්න ඕනේ වගේ අදහසක් තිබුණ බහුතරයක. දැන් මේ බුද්ධිගලණ යාත්‍රා විශාල වශයෙන් ලංකාවේ සිදුවමින් පවතිනවා. මේකට ඔබතුමාට යම්කිසි විසඳුමක් පියවරක් ඔබතුමා දකින එකක් තියෙනවා?
පළමුවෙන්ම තියෙන්නේ මේ රටේ තියෙන අධ්‍යාපන අවස්ථා වැඩි කරන්න. කවුරු හරි විද්‍යාඥයෙක් නැත්තම් වෛද්‍යවරයෙක් ගියා කියලා අපිට අදන් ඉන්න බෑනේ. ඉතින් අපිට දෙහනම් තියෙන්නේ වැඩි වැඩියෙන් පුහුණු කරන්න. කාලයක් අපිට සිදු වෙනවා මේ අයට අපිට උවමනාවට වඩා පුහුණු කරන්න. කොටසක් ඉඳි කොටසක් ඇයි රට දියුණු වෙනකොට පිටරට යන කොටස අඩු වෙයි. තව ටිකක් දියුණු වුණාම පිට ඉන්න අය ආපහු ලංකාවට එන්න පටන් ගනි. ඒත් මේ අද ඇති වෙලා තියෙන තත්ත්වය නිසා අපි බය වෙන්න හොඳ නැහැ. විදේශ අය හරි ගෙනල්ලා මෙහි අපේ අය පුහුණු කරන්න. අපේ අය අපේ සමහර අය පුහුණු කරන්න පුළුවන් අය යනවා නම් නවත්ත ගන්න බෑ. ඒත් අපි බය නැතුව විදේශ අය හරි අරගෙන පුළුවන් තරම් පුහුණු කරන්න ඕනේ. දැන් මම බලන්නේ සම්පූර්ණ පුහුණු ක්‍රමේ වෙනස් කරන්න, ඒ වගේම අලුත් තාක්ෂණ විශ්වවිද්‍යාල ඇති කරන්න. කාලයක් යනවා අපිට මේක අවුරුදු 5ක් යනකොට අපිට පෙනෙයි මේ தත්ත්වය තව දියුණු වෙන එක. රට දියුණු වෙන්න අනික රට දියුණු වෙනකොට සමහර විට වෙනත් රටවල වල ලංකාවට ඒකෙන් වාසිය අරගෙන දියුණු කරන්න කියලා. ඒකම නෑ අපිට. හැම එක්කෙනාගේම මොලේ යොදවලා අපේ වැඩ කටයුතු කරමු. ජනාධිපතිතුමා, මේ තවත් ප්‍රශ්නයක් අපිට යොමුනවා මේ Facebook සමාජ මාධ්‍ය ජාලාව ඔස්සේ. මේ ඔබතුමා මේ දිනවල අපි දකිනවා උරුමය සින්නක් කරපු බෙදා දී මේ වැඩසටහන ක්‍රියාත්මක කරමින් යනවා. ඇත්තටම මේක මේ දේශපාලන ගේම් එකක්ද? නැත්තම් මේක ඇත්තම අරමුණ මොකද්ද මේ සින්නක් කරපු ලබා දීමෙන් ඔබතුමා අදහස් කරන්නේ? මම අවුරුදු 20ක් බැලුවා මේ රටේ ජනතාවට සින්නක් කරයි තියෙන්නේ. ඉඩමක් අරගෙන ආණ්ඩුවේ නමින් තියාගෙන කොඩ කෑල්ලක් දීලා වැඩක් නැහැනේ. අපිට ඉඩම ආපහු ගන්නත් බෑ. ඒ විදිහට භුක්තිය විඳින්නත් බෑ. ඒ නිසා එයාට අයිතිය දීලා දිනු කරන් දෙන්න. මොකද්ද අපේ ප්‍රශ්නේ? මේ මිනිස්සුට අයිතිය නොදී ඉන්න. ඇමරිකාගේ රටවල පිට රටින් මිනිස්සු ගේන්න ඉඩම් අයිතිය ඒවලේ දුන්නා. ඔස්ට්‍රේලියාවේ දුන්නා. අපි භාගයක් ගිහින් මොකද්ද කරන්නේ? එතකොට එයා ඉන්නේ එක එක නිලධාරීන්ට යට වෙලා එයා එක්ක ජීවත් වෙන්නේ. අද ලක්ෂ 20කට ඒ අයිතිය දෙනවා කියන එක බලන්න වෙනස. Tamante පොඩි ඉඩම් කෑල්ලක් අයිතිය කියන එක අවුරුදු 20ක් මම මේක සටන් කරා. දැන් පුළුවන් නිසා මම කරනවා. දැන් ජනාධිපතිතුමනේ පහුගිය වසර දෙකක අතීතයේ ගත්තොතින් විදුලි බිල සම්බන්ධයෙන් විශාල ප්‍රතිසංස්කරණයක් කරා. පිරිවැයට ගැලපෙන්න බිල සකස් කරලා ඒ වගේ විශාල ප්‍රතිසංස්කරණ ගණනාවක් සිදු කරා. ඔබතුමා දන්නවා මේක රටේ සියලු දෙනාගේම කතාබහට ලක් වුණු විශේෂ මාතෘකාවක්. බදු වැඩි කරන්න සිදු වුණා. එතකොට නමුත් ඔබතුමා දකිනවා ඇති ප්‍රධාන අපේක්ෂකයෝ විපක්ෂයෙන් නියෝජනය කරමින් වර්තමාන පාර්ලිමේන්තුවේ ඉන්න ප්‍රධාන අපේක්ෂකෝ කියනවා ඊළඟ ජනාධිපතිවරණයෙන් මාව ජනාධිපති බවට පත් කරෝතින් මේ රටේ ජනතාව මීට වඩා බදු අඩු කරනවා, විදුලි බිල අඩු කරනවා, කෑමෝල මිල අඩු කරනවා. ජනාධිපතිතුමනි, ඇයි ඔබතුමාට බැරිද මේ ලෝක කරන්න පුළුවන් නම් 2022 බාර අරගෙන කරන්න තිබුණානේ? කොයි රටේද අගමැතිකම හිගමනේ යන්නේ? මිනිස්සු හොයාගන්න නැතුව ඉන්නේ. ඒක තිබුණා නම් ඔය කරන එකයි තියෙන්නේ. දැන් පම්පෝරි ගහලා වැඩක් නැහැනේ. දැන් ඔය කරන්න ගියොත් ආපහු අපිට ණය ගෙවන්න බැරි වෙලා තව ප්‍රශ්නයකට එන්නේ. මම අහන්නේ මේ ඔක්කොම දැනගෙන හිටියනම් මොනාටද මේක ගිහින් අරගත්තේ නැත්තේ? මං ගිහින් ඉල්ලුවේ නැහැ. මට එන්න කියලා දුන්නේ. මොකද වෙන එකක් හිටපු නැති නිසා. A related question to that, this has been reflected in various questions about the tax burden. Some are asking, I think the summary of that question is, when can we expect the tax burden to reduce? In the coming few years it will, because we have borrowed and we've been borrowing money. So we had to stop that. Then we had to find the revenue for it. So that's where we had to pay. And also our GDP dropped from what it was in 2019, when it came to 2022, it had dropped. We still haven't come back to the 2019 level. We are trying to work on it. So as the economy improves, there will be more revenue coming in and the tax burden will get lowered. I know people are suffering. I know the tax threshold has caused problems. But at least we are giving whatever relief we can as we go along, as we get more and more money. Recently, even for those who had pawned their jewelry,
up to 100,000. Now, if you know that just in the state banks itself and the others, I'm not talking the unofficial, the pawning amount pawned, the value went up in 4 years from 250 billion to 500 billion. You can see how much people are suffering. So this happens when it breaks down. I'm trying to give all the help as we go along. But as the economy comes into shape, there will be more and more relief as the rupee stabilizes. Even on power, it went up and then it's come down. So we're working around it to make it. But certainly, there are still many people who are really suffering and who are finding it difficult to live by. I'm aware of it. Mr. President, just to divert into another topic, I think a topic that is close to the hearts of all Sri Lankans, not Sri Lankans living here at home, but from around the world. A question coming to you from Facebook, I believe. Are you a fan of cricket, Mr. President? Following that, another question also regarding, do you see the cricket team of Sri Lanka winning in the near future? Am I a fan of cricket? Yes. I follow cricket, but not regularly. Right. You know, politics has, partly it's like a team game, like cricket. Then you have to play a hard game like rugby. You know, you must, it's also partly like chess. It can also be a blood sport like boxing. So all those are there in politics. Definitely. So there are other sports as well that are coming up and coming, like weightlifting. Some people have questions. Can Sri Lanka support more of those sports as well? Whatever we can, we should do. For instance, I was one of those who used to play squash earlier, and now look at the level it has come to. We used to just play around for the evening, for exercise. But we should, whatever game we can do, we should do. And especially, we are promoting cricket. We put money into it in this for the schools. I want to promote rugby also. Where the competition is less and you can go up faster, those are the games to take. I think the cricket question, Mr. President, comes from the feeling that you saved this country from a disastrous economic situation. Our cricket is somewhat in a similar situation. Can anything be done about it? I think that is in the heart of every Sri Lankan. Actually, Siddharth Vettamuniyan crowd has given a report in. It's been drafted as law, so we'll have to pass it sometime in parliament, and then that will put a new structure into place, and then you can start on it. So they we looked at it. They said you had to change the whole system and the structure, and I think Siddharth and some of the others have given it. We have cabinet accepted it. The law is being drafted. So there is light in the end of the tunnel. That's hoping very positive. That. But we are also spending $1 billion a year just to develop cricket in schools so that the whole catchment area expands. Where you have, say, 5,000 playing good people playing cricket, we'll make it 10,000. So just keep increasing the numbers who are playing good cricket at school level, and then from there build up. There are a lot more we have in mind for cricket, but first we have to get over this crisis. ජනත්ව තුම අපිට YouTube ඔස්සේ යොමු වෙන ප්‍රශ්නයක් මම ඔබතුමාට යොමු කරන්න කැමතියි. මම හිතන්නේ මේක ඉතාම වැදගත් ප්‍රශ්නයක් මේ රටට සහ ජනතාවට. ආර්ථිකයේ දිහාවට හැරුණොත් මීළඟ වසර පහේ ඔබ දකින අපිට දියුණු කළ හැකි ප්‍රධාන අංශයන් මොනවාද? සංචාරක ව්‍යාපාරේ කෘෂිකර්ම අපි කෘෂිකර්ම අතහැරලා තියෙනවා. දැන් තියෙන වැවිලි කර්මාන්තයේ දියුණු කරන එක අලුත් කෘෂි කර්මාන්තයේ දියුණු කරන එක ස්මාර්ට් ඇග්‍රිකල්චර් ගම් වලට ගෙන ඉන්න. අන්න එහෙම අවස්ථාවක් මම හිතන්නේ තව අලුතෙන් අලුතෙන් අක්කර ලක්ෂ 3ක් විතර යට කරන්න පුළුවන්. අවුරුදු 10ක් මේක ඉස්සරහට ගෙනියන්න ඕනේ. කෘෂි කර්මයේ තියෙනවා. ලෝකේ ජනගහනය වැඩි වෙනවනේ. කවුද මිනිස්සුට කෑම දෙන්නේ? අපිට පුළුවන්. ස්මාර්ට් ඇග්‍රිකල්චර් දාලා හැමතැනම ඒක ගෙනියන්න. ඒකට සම්පූර්ණයෙන් මේක අංශයක්. ඒ දෙවැනි අංශය. අපිට වරායවලේම දිනු කරන්න පුළුවන් මේ වැඩසටහන එනවනම් අපි පුහුණුව දෙන්න අලුතෙන් නිෂ්පාදන අංශ එනවා. ඒත් අපි බලාපොරොත්තු වෙන විදිහට එන නිෂ්පාදන අංශේ එක කොටසක් වෙන්නේ ස්වයංක්‍රීය වැඩසටහන් රොබොටික්ස්.
එතෙන්ට පුහුණු කරන්නේ. එක කර්මාන්ශාලාවක තියෙන රැකියා ප්‍රමාණය අඩු වෙන්න පුළුවන් රොබොටික්ස් දන්නා හිටියොත් ඒ වගේ කර්මාන්ශාලා ගණනාවක් ලංකාවේ තියෙන්න පුළුවන්. කොට කුඩා ව්‍යවසායන් ඒ අංශ තියෙන මට පේන හැටියට දිනු කරන්න බල ශක්තිය අපිට අපිට හොඳ අනාගතයක් තියෙනවා. ඒ බැස්සොත් ඒ වැඩ කටයුතු කරන හරියට ආර්ථිකය තිබුණොත් අපිට පුළුවන් ඒ වගේම ආයෝජන ලබාගෙන ඉදිරියට යන්න. Sir, a question as a president, you think in the long term. Just want to know a question also coming, I believe, from the perspective of the youth watching in. What are your top three focus areas for the youth in the next 5 years in the near future? When I think long term, I'm thinking of you all. What your future is going to be. Mine, I have lived and I enjoyed life. No. What we have to decide now is the future for the youth. Do we go down this path? Do we transform our economy? Go ahead and go from the $85 billion we have now to at least $350 billion by mid-century? That is what we are deciding now. If you decide we are going that way, we'll get it. If you say it's not, it's your future that is now at the on the block, not mine. Mr. President, talking of future, although this live sessions banner said no politics, there are a lot of political questions, but I filtered out one interesting question. You come from a family of entrepreneurs, so you know how difficult it is to be an entrepreneur. In Sri Lanka, entrepreneurship is one of the most difficult things, given that Sri Lanka being a license raj and also the administrative red tape and lack of facilities and support from the government. What is your message for young entrepreneurs? I'm asking in the context of you coming from a family of entrepreneurs. The license raj is going off. You can start many businesses you want now. It is a bit tough, but then you have to be tough on it. When my ancestors started, there were no banks. They had to borrow money from Afghans. All this was in there. They had to go out on their own and open out. Much, much tougher under the British, but they made it. They made it big, many of them. And now, we should encourage our people to go. To succeed in life, you must overcome the obstacles. If you don't overcome the obstacles, then you are not a businessman. So in addition to politics, the economic situation in the country, you are also a very strong supporter of the arts. Personally, I've seen Mr. President attending multiple choral performances, classical performances. So what are your plans for, you know, the people of the arts who follow the arts in Sri Lanka? We have some plans for the arts, and now I think by next 2 years the monies will start coming in. Big one. Creative arts have to be promoted, not merely for entertainment but also for economic reasons. And we have that ability and we should go ahead. Certainly, we will certainly promote creative arts, both the new and the old, and this is where this technology all comes in. Today, creative arts is also technology. So that's what we've got to find out, and I want to do it. Now that we are getting over the biggest hurdles we had, let's see. ජනතුමා මේ ප්‍රශ්නෙට අපි විමසන්න කැමතියි. මේ තවත් අපිට ලැබුණ ප්‍රශ්නයක්. ඔබතුමාගේ මව මේ කලාව සම්බන්ධයෙන් සම්බන්ධ වෙලා ඉන්නවා. මේ කලාවට දායකත්වය දැක්වූ බව අපි අහලා තිනවා. ඒ කියන්නේ අපි දැනගන්න කැමතියි තවත්. හුඟක් සම්බන්ධ වෙලා තියෙන සිංහල කලාවටත් සාමාන්‍ය කලාවටත් කලා මණ්ඩලයේ හිටියා. ඒ වගේම සිංහල සංස්කෘතික ආයතනයේ හිටියා. ඒ කාලේ ඉඳන් මට මතකයි එතුමිය එක්ක මං ගියා මනමේ බලන්න 1956 ලයනල් වෙන්ට් එකේ. ඒ අවුරුද්දේ තමයි මම මේ රේඛාව දැක්කේ. එදා ඉඳන් අපේ සම්බන්ධයක් තියෙනවා ඉංග්‍රීසි සිංහල දෙකේම. ඒ වැඩ කටයුතු කරගෙන යන්න. දැන් ජනාධිපතිතුමනි අපිට තවත් ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා. මේ මම හිතන්නේ ඒක ඊටම වැදගත් ප්‍රශ්නයක්. මොකද අපි හැමෝටම ප්‍රවාහන මාධ්‍යයක් අනිවාර්යයෙන්ම වුණා වෙනවා. දැන් එදා තාරුණ්‍ය වගේ නෙවෙයි අද අන්තර්ජාලයත් එක්ක ජනාධිපතිතුමනි විදේශ රටවල
කොහොමද ප්‍රවාහන පහසුකම් විදුලි දුම්රිය ලෝ ෆෝ බ්ලස් මේ බස් ප්‍රවාහන සේවය මේ වගේ ගොඩක් දේවල් රටින් පිට නොගියත් මේට ආරුණ්‍ය දකින්නවා අපේ රටේ ප්‍රවාහන සේවයේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා කියලා අපිට හැම තැනින්ම වාර්තා වෙනවා සහ අපිටත් ඒක පෙනෙන්න තියෙනවා ඔබතුමා මොන වගේ විසඳුමක්ද මේ ප්‍රවාහන ක්ෂේත්‍රයට ලබා දෙන්නේ කියලා ප්‍රශ්නයක් අහනවා අපෙන් YouTube ඔස්සේ මොකක්ද ඇත්තටම ප්‍රවාහන ක්ෂේත්‍රය සම්බන්ධයෙන් ඔබතුමාගේ අදහස මොන වගේ තලයකට ලංකාවේ ප්‍රවාහන ක්ෂේත්‍රය යා යුතුද මම LRT එක ලබා ගත්තා ඒක අහෝසි කරා දැන් LRT කාපෝ ලබා ගන්නවා මේ නවීන ක්‍රමයක් කොහොම නැහැ අපේ බස් සේවය ගැන අලුතෙන් හිතන්න තියෙනවා අපේ දුම්රිය ගැන හිතන්න තියෙනවා අපි ඊය ගැන තමයි බලන්නේ ඉතින් කොයි දේශපාලනඥයද ඔය විදිහට බලන්නේ තියෙන එක බේරා ගන්න ඕනේ කියනවා අලුත් වැඩියක හිතන්නේ අලුතෙන් හිතන්නේ නැහැ අපිට වෙලා තියෙන්නේ මේ රටේ අපි අලුතෙන් හිතන්නේ නැහැ අන්තිමට ওই සිවුර දෙනාම ඔතෙන්ට හිර වෙලා තියෙනවා ඉතින් පරණ විදිහට හිතපු නිසා තමයි මේ රටේ ආර්ථිකය කඩාවට මේ අයට මට පේන හැටියට අපි ඔයගොල්ලෝ සිදුවේ ඒ අයට පොඩි ටියුෂන් පන්ති ටිකක් තියෙනවා මොකක්ද ඕනේ කියලා ජනාධිපතිතුමනි අද විශේෂ දවසක් මැතිවරණය ප්‍රකාශයට පත් කරනවා එළඹෙන ජනාධිපතිවරණය. එළඹෙන ජනාධිපතිවරණයේදී මේ රටේ ජනතාව බලාගෙන ඉන්නවා කවුරුන් හෝ ජනාධිපතිවරයෙක් එළඹෙන ජනාධිපතිවරණයේදී තෝරා පත් කරගන්න. දැන් ඔබතුමා අපමුදල් තැන්පත් කරා කියලා උදේ පාන්දරම අපිට ප්‍රවෘත්ති එනවා. ඔබතුමා මොන වගේ බලාපොරොත්තුවක්ද ඊළඟ ජනාධිපතිවරණයේ මේ ඊළඟ ජනාධිපතිවරයා බවට පත් වුනොතින් කරන්න බලාපොරොත්තු වෙන්නේ කියන දේ ප්‍රශ්නයක් විදිහට අහලා තිනවා අපේ ප්‍රේක්ෂකේ. ඉතින් ඔබතුමාට පුළුවන් තරුණයන්ට පණිවිඩයක් දෙන්න මේ සම්බන්ධව. දෙකක්. මේ කරන වැඩ කටයුතු තව ඉදිරියට ගෙනහිල්ලා අද මිනිස්සු විඳින දුක ඒ බර ආර්ථික බර අඩු කරන්න. දෙවනුව ආර්ථිකයේ පරිවර්තනයක් කළා තරුණයන්ට අනාගතයක් දෙන්න. ඒ කරන ගමන් Netflix බලන්න. Mr. President, speaking of Netflix, you are also a voracious reader. Yeah. I have two questions on your favorite books. One, what is your all-time favorite book? And second one, what is the book you are reading now? At the moment, I am not reading a book, getting ready for election. Favorite books all went up in smoke when they set fire to my... Sadly. Yeah. ජනාධිපතිතුමා මම හිතන්නේ අතිවිශාල ප්‍රශ්න ප්‍රමාණයක් මේ වෙලාවේ ඔබතුමාට යොමු වෙමින් පවතිනවා. නමුත් කාල වේලාවේ තිබෙන ගැටලුවක් නිසා අපිට මේ වැඩසටහන අවසන් කරන්නට සිද්ධ වෙනවා. අපි සූදානම් නැවත ඔබතුමා හමු වෙන්න ඔබතුමාට ජනතාවගේ විශේෂයෙන්ම තරුණයන්ගේ තියෙන ප්‍රශ්න යොමු කරමින් එයත් සමග ඔබතුමාව සම්බන්ධ කරන්නට. විශේෂයෙන්ම අපි මතක් කරන්න ඕන දෙයක් තියෙනවා. රළු මුහුදකදී තමයි අපිට දක්ෂ කපිතාන්වරයෙක් අවශ්‍ය. මම හිතනවා ඒ රළු මුහුදෙන් දැන් අපි නිදහස් වෙලා තියෙනවා. අපි දැන් සාමකාමී මුහුදු තීරයකට ඇවිත් තියෙනවා. නමුත් අපි ආරක්ෂිත වරායකට ළඟාවන තුරු දක්ෂ කපිතාන්වරයෙක් සමග මේ ගමන යා යුතුයි කියලා මා විශ්වාස කරනවා. ජනාධිපතිතුමාට විශේෂයෙන්ම රටේ තරුණ ප්‍රජාව වෙනුවෙන් ස්තුතිවන්ත වෙනවා. අපේ සිළුම සෞර්ධයන්ටත් ස්තුතිවන්ත වෙනවා. එසේ නම් අපි අද දවසේ වැඩසටහන අවසන් කරන්නටයි මේ සූදානම. එහෙනම් ස්තුති මම යන්න Netflix බලන්න.